दे सत पीला बइन नहीं नहीला सितविल कलंबाला कोंद कुमुदु हदे पिपिला उपदीन हैम बावय सारा महादेशत पीला उब इन नहीं नहीला सितिल कलंबाला कुंद कुमुद हदे पिपिला कालुवर आहास में मां ओ बसंतवती अवला तारु माल पीनी तीनेला माओवत को सोमाला ओ बसिटिया मगरेंदीला जीवित गमन पुरा संद सिवनेल्लाई महादेशत पीला उब इन नहीं नहीला सितविल कलंबाला कोंद कुमुद हदे पिपिला हाँ कर गेट दाला शोक पार में डबल डोबते अपे मर्विन मामा गया थिंग महत्त्वाट वैरद्दा सिद्ध वेन्ने ऐति अडे पा
ඇලම පුතේ දෙකක් ඇනලා කියපන් ඔහම බබා පාට් දාලා මේගොල්ලෝ තේරෙන්නේ ඇනපන් කරුණාකර මට පැත්තට ඉන්න ඈ හරි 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 පුතා පුතා කැටි කරගෙන යන්න प्रश्न तमुंगे इन मिनिट अत पैसने मनुष्य कमट हरिने ළඟ ඉන්න එක වදයක් වගේ නම් කෙලින්ම ජොබ් එකෙන් එලියට දානවා මිසක් ඊට පස්සේ අතපය උස්සල එහෙම කේස් එක ක්‍රයිම් කරගන්නව එහෙම නෙමෙයි හරිද ආයි කරන්න යමු මම මේ කේස් එක විසඳන්න ආවේ මේ විදිහට නන්නේ. හැබැයි ඉතින් මෙයා මපට් එකක් වෙන්න හදන වයින් මීට වඩා දෙයක් කරන්න මට හිතෙන්නේ නැහැ. තේරුණා. කුජු කොට තියෙනවා. හා කුචි. කුචි. එළි උගබුදේ. कुछ अंडा भी मैं दे लू यम उकमुदे ये तो कोटे मुझे रेड्डा करो ना मगे मगे बेल्लेंग वाला ले यहाँ तो मैं यहाँ तो वैनुआ टा मुटे मुकुट पनिशमेंट करने आते जॉनसन वो यार तो ना मैं बिल्डिंग अल्ला वाला ना कमाक नहीं है और नन्ने तमसे मैं ऐ मैं वाला ना पे हाथ बुतु परंपरा हो गए ना भी और नन्ने ये क्या एंगर दूँ पीछे घूमते हैं कन्नाटी कुट बेल बेल दरुआ कावर दया नमा किया दान्ने हमें दान्ने किया नहीं ओए हुई नहीं तो यार क्यों हुए इतने यार
යන්නේ මොකටද කියලා ඇහුවෙත් නැහැ. කියන්නේ නම් වෙඩින් එහෙකට කියලා. වෙඩින් එහෙකට? මොන කෙප්පයක්ද අනේ? මොකද්ද කෙප්පේ? වෙඩින් එහෙකට ජපාන යනවා? එයාට කියන්නේ ඕගින් කියන්නේ කියලා පාන් කිරිටන්න. ඔයාට ඕවා මැජික් වුණාට ඒ මිනිසුන්ට ඕවා සාමාන්‍ය දේවල් හිමාලියෝ. පිට රට ගියත් පාත රට ගියත් යන්නේ මගුල් ගෙදරකට නම් ඒ මිනිසයා අපහු එන්න එපායේ. ඉතින් ඔය ගමන ගැන ඔය තරම් විශ්වාසයක් තියෙනවා නම් උඹ අහවල් එහෙකටද ඔය තරම් ඌල්ලන්නේ? ලොකුව බේරලා දෙන්නේ ගේ වැඩේ කරලා දෙන්නේ මට ගෙවෙන වන්දියක් හැටියට කියලා මට වෙලාවකට හිතෙනවා අම්මා. වන්දියක්? වන්දියක් ගෙවන්න මේ මහත්තයා තින් උඹට වරදක් වුණාද? මට බලාපොරොත්තු දුන්න එක වරදක් හැටියට සර් දකින්න හිතේ අම්මා. බලංගියම ගෑනුන්ට දුන්නත් වැරදි නොදුන්නත් වැරදි කියන කතාව ඇත්තනේ. ඔනේ මන් हरियामन सेट किसरा इतर दुगण आवेद मुंदे एक्सपैर हरी मंगे बुरी बैठ गई मंगे तू बात बैठी जोली मट में දෙන්නම එක්ස්පයර් මන් තුම් මුල්ල බැලලා අතපය අතර වැළුවා නම් උගේ කෑලි අවුල නෙන්නේ වෙන වෙනම හව් හව් කරුමෙට කාමරේ මුළු වල බඩු එහෙමද එකට බස් වල සින්දුව මම ඇඳේ ඉඳන් මයින්ඩ් කරන්න आकबला बेरी बेला උන්දාව පාටියකට පෙරලා මම පාටියක් දැම්මනවා. ඔය සමගි පුරේ ළමා ළපටි බාල මහලු සෙට් එකම මේක වට කපනවා. සෙට් එකේ ඉන්නේ උන්ට විතරද? අපිත් ගිරවනේ අපේ කොල්ල සෙට් එක. එහෙම කරන්න තිබුණා. මම නෝබට් වෙලා උඹට ආයෙත් වැල්ලේ සුදා වෙන්න පුළුවන් කමක් තිබුණා. මේක ගහමරා ගන්න කියලා බැරිලා හරි අපි කවුද කියන රටේ ලෝකයට හෙළිදර වුණා. සුන්නේද පරම්පරා Thank you.
ගත්ත නයින්ම ගෑනු ධර්මටි බඳින්නත් ගන්නවා කියනවා සුදු අපි ඩිංගක් ඉවසන් ඉමු මොක හංගගෙන හිටියද අපි ළඟ විසදර නැතුවම නෙවෙයි ඈ सदाचारात्मक युतक अमतक उना मनुष्य बाइसिकले उगस्ती නිකන් නොදන්න දේවල් කතා කරන්න එපා බම් බයිසිකලේ බංගලාවේ එමුකෝ එමුකෝ කියන්නේ බම් මම ඊයේ ආවස බංගලාව පැත්තේ පොඩි විසිට් එකක් දැම්මා ඉති ඔය ඕකනේ කියන්නේ ඉතින් උඹලට කතාව කියන්න දෙන්නේ නැහැ නේ උඹලා අතරමැද්දේ ඇඩ්ඩානවනේ පොඩ පුපුරන්නද අහගෙන හිටපන්කෝ දැන් මම ගෙදර ඉඳ ලෑස්ටි වෙනකොට අර කුෂානි බීබි බඳින්ද ඉන්න ජොන්සා ජොන්සා ඔව් ඔව් උත් එලියට එන්න ලෑස්ති වෙන. ඉතින් එලියට එන්න ලෑස්තිලා බදන් ඉම්බද? ඉම්බනම් කමක් නෑ බා. මු මාව දැකලා එකපාරට මට කිව්වා. මවින් මාමේ. මවින් මාමේ. මවින් මාම සමගිපුරේ වැත්ත යනවා නම් මාව බුහාරියක ගාවින් අහලා ලැහැන්ද කියලා. ඇත්තදම මේ කියන්නේ? මේ මනුස්සයාගේ බොරුනේ. පිළිගන්නේක නොපිළිගන්නේක උඹලගේ සදාචාරාත්මක අයිතිය. ඉස්සර වගේ නෙවෙයි බං දැන් බංගලාවේ තත්ත්වය හරි වෙනස් ඒ කිව්වේ ඒ කිව්වේ බංගලාවේ මට සලකන්නේ හරියට ළඟම ඥාතියෙකුට වගේ